වීඩියෝ සීරීස් එකේ 10 වෙනි වීඩියෝ එකේ මම අද එක්ස්ප්ලেইন කරන්න යන්නේ database management system 1 subject එකේ question set 10 එක මම කොහොමද කම්ප්ලීට් කරගත්තේ කියලා. ඉතින් අපි බලමු මට ලැබෙන question එක මොනවද කියලා. මේක තමයි මට ලැබිලා තියෙන question එක. අපි බලමු මොකක්ද කියලා තියෙන්නේ කියලා. Graphically Central College was the only active school in the area during the war season. There were only 15 students in the school. Also, there were only 5 teachers, and one of them was the principal of the school. The principal decided to add all student details in a student attendance marking system, so he would be able to mark attendance after the main morning assembly at once. Think you are a reputed database engineer, and principal request to make a database while another developer is developing the system. The details have been given below. මේ question එක කියන්නේ O season එකේ ඒ area එකේ active තිබ්බ එකම ස්කූල් තමයි Graphically Central College එක. ඒ ස්කූල් එකේ ස්ටුඩන්ට්ලා 15ක් ඉන්නවා සහ ටීචර්ස්ලා 5 දෙනෙක් ඉන්නවා. ඒ ටීචර්ස්ලා 5 දෙනා අතරින් එක්කෙනෙක් තමයි ස්කූල් එකේ ප්‍රින්සිපල්. ඉතින් ප්‍රින්සිපල් තීරණය කරලා තියෙනවා සියලුම ළමයන්ගේ attendance mark කරන්න සිස්ටම් එකක් ක්‍රියේට් කරන්න. සිස්ටම් එක වෙන ඩෙවලොපර් කෙනෙක් ක්‍රියේට් කරනවා. මට ලැබිලා තියෙන්නේ ඒකේ සිස්ටම් එකට අදාළ database එක ක්‍රියේට් කරන්න. ඉතින් database එක ක්‍රියේට් කරන්න අදාළ සියලුම details පහල දීලා තියෙනවා. අපිට ඉස්සෙල්ලාම කියලා තියෙනවා Graphically ස්කූල් කියලා database එකක් ක්‍රියේට් කරගන්න කියලා. ඊට තියෙනවා student grade village transport කියලා table 4ක් ක්‍රියේට් කරන්න කියලා තියෙනවා. ඒවට අදාළ details ටික දීලා තියෙනවා. මෙතන කියලා තියෙනවා Graphically method එකෙන් table වල data insert කරන්න කියලා. අපි බලමු මේ ටික කොහොමද කරගන්නේ කියලා. database එක create කරගන්නේ MySQL Workbench software එකේ. අපි ඉස්සෙල්ලාම file ගිහිල්ලා new model එක select කරනවා. ඊට අපිට මේ වගේ interface එකක් open වෙන්නේ. අපි මෙතන MyDB කියන තැන double click කරලා අපේ database එක rename කරගන්න Graphically school කියලා. ඊට පස්සේ rename preferences කියන බටන් එක දෙනවා. ඊට පස්සේ එතන okay වෙන්න. මම අපේ software එකයි question එක side by side තියාගන්න මට ඉස්සරහට කරගෙන යන්න ලේසි වෙන්න. ඊට අපි ER diagram එකක් හඳ ගන්න ඕනේ. මෙතන add diagram double click කරන්න ඕනේ. ඊට පස්සේ අපිට මේ වගේ interface එකක් එනවා. අපි මෙතන අපිට අපේ table එක create කරගන්න ඕනේ. මුලින්ම හදාගන්න grade කියන table එක. මෙතන table name එක විදිහට grade කියලා දෙනවා. ඊට පස්සේ අපි column ටික add කරගමු. ID village के टेबल क्रिएट कर दूंगा. ट्रांसपोर्ट के टेबल क्लिक कर दूंगा. ඊට පස්සේ අපි ස්ටුඩන්ට් ටේබල් එක ෆීඩ් කරගමු. अब මේක රිලේෂන්ෂිප් ටික ඇඩ් කරගමු. මෙතන ඉන්නේ හැම ටේබල් එකකම one to many රිලේෂන්ෂිප් එක. අපි ඒ රිලේෂන්ෂිප් ඇඩ් කරගමු. ඉස්සෙල්ලාම අපි මෙන්න පැත්ත සිලෙක්ට් කරනවා. ඊට පස්සේ තමයි අනිත් පැත්ත සිලෙක්ට් කරන්නේ. අපි මේ විදිහට අනිත් ටේබල් එකට රිලේෂන්ෂිප් ඇඩ් කරගමු. මෙතන මගේ පාස්වර්ඩ් සඳහා ස්ටුඩන්ට් ටේබල් එකේ name කියන column එක මම column දෙකකට වෙන් කරගන්නවා. first name සහ last name කියලා.
දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි ER diagram එක create කරලා කරගෙන තිනවා. ඉතින් ER diagram එකට අපිට data insert කරගන්න බෑ. මොකද ER diagram එකකින් කරන්නේ අපේ table ටික අපිට view කරලා දෙන එක විතරයි. අපි data insert කරගන්න නම් මේ ER diagram එක forward engineer කරගන්න ඕනේ. ඉතින් අපි බලමු forward engineer කරගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම මේ database එකෙන් tab එක select කරලා මෙතන forward engineer කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ මෙතනින් next කියන button එක click කරගෙන යනවා. ඊට පස්සේ බලා ගන්න බලන්න මෙතන forward engineer finish successful කියලා වටනවා. ඊට පස්සේ අපි මේ window එක close කරනවා. මම අපේ tables වල data add කරන්න බලාපොරොත්තු වෙන්නේ HDSQL කියන software එකෙන්. අපි බලමු HDSQL එකේ අපේ database එක table එකයි create වෙලා තියෙනවා කියලා. මෙතන HDSQL එක වට බලා ගන්න පුළුවන් අපේ database එක create වෙලා තියෙනවා. ඒ වගේම අපි හදපු table එකත් මෙතන පෙන්නනවා. ඊට පස්සේ අපි table වලට data insert කරගමු. අපි මුලින්ම grade කියන table එකට data insert කරගමු. ඊට පස්සේ village කියන table එකට data කරගමු. ट्रांसपोर्ट की टेबल डेटा करो. अब මේ විදිහටම ස්ටුඩන්ට් ටේබල් එකට data add කරගමු. අපි අපේ ටේබල් හතරටම data insert කරගෙන ඉවරයි. අපි බලමු question වල මොනවද කියන්නේ කියලා. දැන් පළවෙනි question එකේ තියෙනවා select all student who study in grade 6. කියන්නේ grade 6 එකන ගන්න සියලුම ස්ටුඩන්ට්ලා හොයන්න කියලා තියෙනවා. ඒකට join query use කරන්න කියලා තියෙනවා. අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. query එක select query එකක් තමයි තියෙන්නේ. අපේ database name එක දෙන්න ඕනේ. table එක create කරනවා student කියලා. now join. අපි අනෙක් table එකට join කරගන්න ඕනේ.
ටේබල් එක සිලෙක්ට් කරනවා grade එක. ඊපස්සේ උන් දාලා මේ ටේබල් දෙක අතර මොන කොලම් දෙකද ජොයින් වෙන්න ඕනේ කියලා අපි පෙන්නන්න ඕනේ. ස්ටුඩන්ට් ටේබල් එකේ grade id එක equal වෙන්න ඕනේ grade table එකේ id එක. ඊට පස්සේ අපි close එක දානවා. අපිට ගන්න කියලා තියෙන්නේ grade 6 වල ඉන්න ළමයින්ගේ details ටික. ඊට පස්සේ grade එක equal වෙන්න ඕනේ 6 එකට. අපි කොහේ එක්සිකියුට් කරලා බලමු රිසල්ට් එක නේද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් grade 6 වල ඉන්න ළමයින්ගේ සියලුම details ටික මෙතන පෙන්නනවා. අපි අපේ දෙවෙනි question එක බලමු. දෙවෙනි question එකේ තියෙන්නේ select birthdays of the students who come from Padaviya by bus. පදවිය සිට බස් එකේ එන ළමයින්ගේ birthdays ටික තමයි set කරන්න කියලා තියෙන දෙවෙනි question එකේ. අපි බලමු කොහොමද කරගන්නේ කියලා. select birthday දෙන්න. from database එක දෙන්න ඕනේ. student table select කරනවා. join. නැත්නම් අපේ database name එක දෙන්න ඕනේ. table select කරනවා village. ඔන්දාලා අපිට database එකේ මොන column දෙකද join වෙන්න ඕනේ කියලා දෙන්න ඕනේ. student table එකේ village id එක equal වෙන්න ඕනේ village එකේ id එකට. ඊට අපි තව ඉන්න join එකකට කරගන්නවා. ඉතින් අපිට අපේ database name එක දෙනවා. table එක select කරනවා transport. ඒකෙත් අපි මොන column දෙකද join වෙන්න ඕනේ කියලා දෙන්න ඕනේ. on student table එකේ transport id එක equal වෙන්න ඕනේ transport table එකේ transport table එකේ id එකට. ඊට පස්සේ where close දානවා. මුලින්ම පදවිය village එක equal වෙන්න ඕනේ village එක equal වෙන්න ඕනේ පදවියට and transportation method එක equal වෙන්න ඕනේ බස් එකට. अब බලමු कोड එක එක්සිකියුට් කරලා कोड එක එක්සිකියුට් කරලා බලමු රිසල්ට් එක නේද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපිට බේස් ටික දීලා තියෙනවා. අපි තුන්වෙනි ක්වෙස්චන් එක මොකක්ද කියලා බලමු.
select name of the students who study at grade 9 and come from මිහින්තලේ on foot. ඒ කියන්නේ grade 9 ඉගෙන ගන්න මිහින්තලේ ඉඳලා පයින් එන සියලුම ස්ටුඩන්ට් ලාගේ නම් ටික තමයි මම සෙට් කරන්න කියලා තියෙන්නේ. අපි බලමු කොහොමද කරගන්නේ කියලා. select first name, last name, බලමු කොහොමද එක්සිකියුට් කරලා රිසල්ට් එක එනවද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් grade 9 වල ඉගෙන ගන්න මිහින්තලේ ඉඳලා අයින් එන ස්ටුඩන්ට්ලා සියලු දෙනාගේම first name එක last name එක. ඉතින් මේ විදිහට තමයි database management system 1 subject එකේ question set 10 එක මම complete කරගත්තේ.